අපි බලමු JLPT net JLCT කියන විභාගවල N5 මට්ටමට විභාගවලදී අපිට බලා ගන්න පුළුවන් නිතර අපිට පේපර් එකේ බලා ගන්න පුළුවන් කන්ජි කිහිපයක් අපි මේ වීඩියෝ එකෙන් බලමු. හරි. එතකොට පළවෙනි ප්‍රශ්න විදිහට මම අරගෙන තියෙනවා මෙන්න මේක. කියෝ නනි නනි අපි කියමු අර කන්ජිතෙන් තැනට අපි පාස් කරන් යන්නේ නේද? නනි නනි ගා ඊනොදේ නනි නනි දේ අසෝබි මෂෝ. හරි. අපි ඉස්සෙල්ලා බලමු මේකේ තේරුම මොකක්ද කියලා. කියෝවා කියන්නේ අද. ඔන්න පාර අපිට කන්ජිය දීලා තියෙනවා. ඒක අපි කියවන්න ඕනේ ඊළඟට. ගා ඊනොදේ. ඊනොදේ. ඊ කියන්නේ හොඳයි. නොදේ නිසා නේද? හොඳ නිසා ආයේ කන්ජියක් හම්බෙලා තියෙනවා අපිට. දේ අසෝබි මෂෝ. අසෝබි මෂෝ කියන්නේ මොකද? මේක වෙලා අසෝබි මස් කියන ක්‍රියාපදයෙන් ෆොයමට වඩා අසෝබි මස් සෙල්ලම් කරනවා. එතන මොකද මේ අසෝබි මෂෝ කියන එක අපි චොට්ටක් බලමු. මේ අසෝබි මෂෝ මොකද්ද මේ මෂෝ කියන්නේ? මෂෝ කියන්නේ අපිට පුළුවන් ඕනෑම ක්‍රියාපදයක් අපි දන්නවා ඉවරවනවා මස් කොටසින් අපිට මස් වලින් ඉවර කරගන්න පුළුවන්. ඒ කියන්නේ උදාහරණ තබේ මස්, නොමි මස්, උරි මස්, ෆුරි මස්, නේ කකි මස් ලියනවා. අපි ඉස්සරහ තබේ මස් කනවා, නොමි මස් බොනවා. ඒ වගේ මේ ඕනෑම ක්‍රියාපදයක මෙන්න මේ මස් කොටස කපලා මෂෝ එකතු කිරීමෙන් අදාළ ක්‍රියාපදය කරමු කියලා හදන්න පුළුවන්. අපිට උදාහරණයක් බලමු. තබේ මස්. තබේ මස් කියන්නේ මොකද්ද? කනවා. ඒතර තබේ මස් එකේ මස් අයින් වුණාම තබේ කෑල්ලක තබේ එකට මෂෝ දැම්මම තබේ මෂෝ. තබේ මස් කනවා, තබේ මෂෝ කව. තව බලමු. නොමි මස්. දැන් ඔයාලා කල්පනා කරලා බලන්න නොමි මස් කියන්නේ බොනවා නම් බොමු. කල්පනා කරලා බලන්න මොකද්ද අපි කරන්නේ? නොමි මස් එකේ මස් කොටස කපලා මෂෝ දානවා. ඒතර නොමි මෂෝ. බොමු. එතකොට අපිට මොකද්ද? මෙන්න මේ වගේ ඕනෑම ක්‍රියාපදයක් ඉවරවන්නේ මස් වලින්. ඔන්න ඔය මස් කොටස කපා මෂෝ එකතු කිරීමෙන් අදාළ ක්‍රියාපදය කරමු කියලා හදන්න පුළුවන්. ඒතර මෙතන තියෙන අසෝබි මස්. අසෝබි මස් එකේ මස් කොටස අයින් කළ මෂෝ දැම්මම අසෝබි මෂෝ එන සෙල්ලම් කරමු. එහෙනම් ඒ ව්‍යාකරණ රටාවත් ඉගෙන ගන්න. අසෝබි මෂෝ සෙල්ලම් කරමු. ඒතර බලමු මේ කන්ජි දෙක කොහොමද කියවෙන්නේ කියලා ළඟට. අපිට මේ කන්ජි දෙක බලා ගන්න පුළුවන් උත්තර දෙනවා. ඒකේ දෙන්කි සොතෝ. දෙන්කි කියන්නේ විදුලියට. සොතෝ කියන්නේ පිට. තෙන්කි සොතෝ. තෙන්කි නම් කාලගුණය. සොතෝ කියන්නේ පිට. ඊපස්සේ තෙන්කි උචි. උචි කියන්නේ ගෙදර. තෙන්කි කාලගුණය ගෙදර. දෙන්කි නකා. දෙන්කි කියන අපිට නෝ විදුලිය නේ ඉලෙක්ට්‍රිසිටි. ඊට පස්සේ අපිට නකා කියන්නේ මැද ඇතුළ කියන අර්ථය ගන්නවා. ඒතකොට මොකද්ද පුතේ මේ කන්ජි දෙක කියවෙන්න ඕන අපි හිතන විදිහට. අනිවාර්යෙන් මේක කියවෙන්න ඕන මේ කන්ජි දෙක කියවා තෙන්කි. තෙන් කන්ජිය කී කන්ජිය තුන කී තෙන්කි. කාලගුණය. ඊට පස්සේ මෙතන තියෙනවා සොතෝ. සොතෝ කියන්නේ පිට. එහෙනම් තෙන්කි සොතෝ කියන උත්තර තමයි අපිට දාන්න පුළුවන්. එතන බලමු වාක්‍ය සම්පූර්ණ කරලා. කියවා තෙන්කිගා ඉනෝදේ. අද කාලගුණය හොඳ නිසා සොතෝදේ අසෝබි මෂෝ එළියේදී සෙල්ලම් කරමු. නැත්තම් එළියේ ඉඳන් සෙල්ලම් කරමු. නේ ඒතර කාලගුණය හොඳට පායලා තියෙනවා. අපිට එළියේ ඉඳන් සෙල්ලම් කරන්න පුළුවන් අවස්ථා හැදලා තියෙනවා නේද? මෙයා කාට හරි කියනවා. කියන්නේ යාළුවන්ට කියනවා එතන අසෝබි මෂෝ කරමු කියලා කියනවා. කියෝ තෙන්කිගා ඉනෝදේ. අද කාලගුණය හොඳ නිසා නේ සොතෝදේ අසෝබි මෂෝ එළියේ ඉඳන් සෙල්ලම් කරමු. ඒතර අපිට නිවැරදි පිළිතුර වික්‍රමයක ගන්න පුළුවන්. බි මේක තෙන්කි මේක සොතෝ කියන අර්ථය. හරි. තේරුණා කියලා මම හිතනවා. අපිට බලා ගන්න පුළුවන් දෙවෙනි ප්‍රශ්නේ විදිහට කන්ජියක් තියෙනවා. ඊට පස්සේ නෝනිපාතය තියෙනවා. ඊට පස්සේ ආයේ නීනිපාතය තියෙනවා කන්ජියත් එක්කම. හොන්්‍යගාරිමස්. හොන්්‍ය කියන්නේ බුක් ෂොප් එක නැත්නම් පොත් කඩය. අපි මේ යා කියන එක දාලා අපිට ගන්න පුළුවන් යා ෂොප් එක කඩේ කියන අර්ථය. හොන් පොත හොන්්‍ය පොත් කඩේ නැත්නම් බුක් ෂොප්. ඊට පස්සේ හනමල් හනයා කඩේ. අන්න ඒ වගේ. පංයා පාන් කඩේ නැත්නම් බේකරි වගේ පාන් හදන තැනටනේ. ඒ වගේ අපිට යා කියන එක ගා අරිමස් වෙනවා කියලා මෙතන හොන්්‍යගාරිමස්.
හරි පොත් කඩයක් තියෙනවා. ඒතර බලමු අපි මේ kanji දෙක කොහොමද කියවෙන්නේ කියලා. ඒ තියෙනවා තයිගකු මයි. හොඳට බලන්න මේ උත්තර දිහා. කලබල නොවි හොඳට බලන්න. ඊට පස්සේ දෙක තියෙනවා දයිගකු මයි. C තියෙනවා දයිගකු උෂිරෝ. D තියෙනවා දයිගකු තොනාරි. තයිගකු තොනාරි නේ. තයිගකු තොනාරි. බලන්න මේ ශබ්ද දයි තයි එක හා සමානද අපිට විභාගෙත් මේ වගේ තමයි එන්නේ. එක හා සමාන. අපි හොඳ කල්පනාකාරීව මේවට පිළිතුරු දෙන්න ඕන. සමහරක් වෙලාවට අපි හොඳට දන්න එක තමයි අපිට වරදින්නේ. අය අර නිතර මේ හොඳට කියවලා හුරුල මේ kanji පුරුදු වෙනකොට අපි හැමතිස්සෙම පුළුවන් තරම් ලියලා තමයි kanji පුරුදු. kanji ලියනවා යටින් තේරුම ලියනවා. kanji ලියනවා යටින් තේරුම. ඒ වගේ තමයි පුරුදු වෙන්න ඕන. එතන බලමු මේක නිවැරදි මොකද්ද කියලා. තයිගකු කියලා එකක් කියවෙන්න විදියක් නැහැ. මේ මයේ කැලල තියෙනවා. මයි කියන්නේ ඉදිරියේ කියලා අදහසනේ. දයිගකු ඒක හරි. දයිගකු කියන්නේ විශ්වවිද්‍යාලය. ඒක හරි. මයි කියන්නේ ඉදිරි පිට. ඊපස්සේ දෙනවා දයිගකු. දයිගකු විශ්වවිද්‍යාලය නැවත උෂිරෝ කියන්නේ පසුපස. පසුපස කියන අර්ථයනේ. ඊළඟ D එකේ දෙනවා තයිගකු. තයිගකු කියලා වචනයක් සෙට් වෙන්නේ නැහැ අපිට. තොනාරි කියන්නේ යාබද. යාබද කියන්නේ අල්ලපු එක. ඒ කියන්නේ අපි හිතමු කඩ කිහිපයක් තියෙනවා. මෙහෙම. ඔය එක කඩයක් කරනවා මේ සපත්තු කඩේ මෙන්න කෝපි ෂොප් එක. එහෙනම් මෙන්න මේ සපත්තු කඩේට අල්ලපු එක. තොනාරි යාබද එක. අන්න ඒක තමයි තොනාරි කියන්නේ. මෙතන මොකද්ද ඔයාලට තියෙන්නේ මේ kanji දෙක? හොඳට බලන්න. මේ kanji දෙක ඇවිල්ලා මොකක්ද වෙනවනම් මේක ඇවිල්ලා දයිගකු. එහෙනම් අපිට මේක කියන්නත් පුළුවන් මේක කියන්නත් පුළුවන්. ඊළඟ kanji බලන්න. මේක ඇවිල්ලා මයි කියලා තමයි කියවෙන්නම්. මයි කියලා කියන බීනේ C එකේ කියවෙන්නේ උෂිරෝ කියලා දින දයිගකු මයිනි හොන්යගාරිමස්. සරලයි නේ. විශ්වවිද්‍යාලේ ඉදිරියෙන් හොන්යගාරිමස් පොත් කඩේ තමයි කියන්නේ මේ විශ්වවිද්‍යාලේ ඉස්සරහා පොත් කඩයක් තියනවලු නේ. ඉදිරියෙන් තියෙන විශ්වවිද්‍යාලේ ඉදිරිය පිට තමයි තියෙන්නේ. පිටිපස්සෙ නෙවෙයි ඉස්සරහා පැත්තේ තමයි තියෙන්නේ. තොනරිත් නෙවෙයි යාබද නෙවෙයි දයිගකු එකට විශ්වවිද්‍යාලයට අල්ලපු එක නෙවෙයි විශ්වවිද්‍යාලයට ඉදිරියේ තියෙන්නේ. එහෙනම් නිවැරදි පිළිතුර විදිහට අපිට ගන්න පුළුවන් දයිගකුමයි. වාක්‍ය සම්පූර්ණ දයිගකුමයිනි හොන්යගාරිමස්. විශ්වවිද්‍යාලයේ ඉදිරියේ පොත් කඩයක් තියෙනවා. ඔය වගේ අපිට විභාග වෙනවා. ඒක නිසා හොඳට බලන්න. හරි. තුන්වෙනි ප්‍රශ්නෙට බලමු. kanjiයක් තියෙනවා. නැවත නෝනිපාතය. තව kanjiයක් තියෙනවා. නේ. වානිපාතය තියෙනවා. ඊට පස්සේ තොතෙමෝ සමුයිですね. තොතෙමෝ සමුයිです. සමුයිですකියන්නේ සීතලයි. තොතෙමෝ කියන වචනේ කියන්නේ. තොතෙමෝ කියන එක අපි ඊ විශේෂයෙන් තව ටිකක් වැඩි කරනවා. කියන්නේ ඊටාම. එහෙනම් තොතෙමෝ සමුයි කියන්නේ ඊටාම සීතලයි. එහෙනම් මේ පොඩි සීතලනේ හැදෙන්නේ ගොඩක්ම සීතලයි. තව කියමු බරයි කියනකොට අපි ඔමොයි. එහෙනම් ඊටාම බරයි. කොනෝ නිමොත්සු වා තොතෙමෝ ඔමොයිですね. මේ වැගේජස් ඊටාම බරයි. තොතෙමෝ. තව උදාහරණයක් තොතෙමෝ දාලා තොතෙමෝ ඕකීですね. කියන්නේ ගොඩක් ලොකුයි. ඕකී ලොකුයි තොතෙමෝ කියනවා ගොඩක් ලොකුයි. අන්න තොතෙමෝ අත්සුයි. හරිම රස්නේ. නිකන් රස්නේ නෙවෙයි ඊටාම රස්නේ. එහෙනම් තොතෙමෝ සමුදිස්කේ ඊටාම සීතලයි. නේද? එතන බලමු උත්තර හොඳට බලන්න උත්තර ටික. යා චුට්ටක් කලබල නොවි. ඒ තියෙනවා මිනමි කුනි. මිනමි කියන්නේ කොයි පැත්තටද? මිනමි කියන්නේ දකුණු පැත්තට. දකුණ. කුනි කියන්නේ රට. කිතා බීගේ තියෙන කිතා මචි. කිතා කියන්නේ උතුර. මචි කියන්නේ නගරය. නගරය කියන අර්ථයනේ. ඊළඟට තියෙනවා මිනමි මචි. මිනමි කියන්නේ නැවත දකුණ. මචි කියන්නේ මොකද්ද? නගරය. ඊළඟට D තියෙනවා කිතා කුනි. කිතා කියන්නේ උතුර. කුනි කියන්නේ රට. බලන්න හරි එක මොකද්ද කියලා ඔයාලට ඉතින් කල්පනා කරලා.
ඔව්. ඔයාලා හිතපු එක හරි. මොකද්ද වෙන්න ඕන මේකට? මේක ඇවිල්ලා කිතා. කිතා කියන්නේ උතුර උතුර. එහෙනම් නෝනිපාතේ තමයි අයිතිය දාන්න. උතුරේ. ඊට පස්සේ මේ මොකද කන්දිය? කුණි. රට. එහෙනම් උතුරට අයිති රටවල්. නැත්නම් උතුරු පැත්තේ රටවල්. නැත්නම් අපි දන්නවා ජපන් භාෂාවේ ඒක වචන බහුවචන ભેදයක් නැහැ. කුණි කිව්වහම එක රටකට කියන්න පුළුවන් රටවල් කිහිපයකට කියන්න පුළුවන්. හානා කිව්වහම මලට කියන්න පුළුවන් මල් ගොඩකට කියන්න පුළුවන්. සෙන්සේ කිව්වහම තනි ගුරුවරයෙක්ට කියනවා ගුරුවරයා ගොඩකට සෙන්සේ කියන ඒ අවස්ථානුකූලව අපිට ඒක තේරුම් ගන්න පුළුවන්. මේක එක්කෙනෙක් පිළිබඳ දෙන්නෙක් පිළිබඳ කියන්නේ. එහෙනම් මෙතන වෙන්නේ අපිට එක රටක් නෙවෙයි. එහෙනම් කිතනු කුණි මේ දකුණු දිශාවේ තියෙන රටවල් තොතෙමු සමුයිදස්. ඊටාම සීතලයි. එහෙනම් අපිට ඒක වාක්‍ය සම්පූර්ණ කරන්න පුළුවන්. කිතනු කුනිවා තොතෙමු සමුයිදස්. දකුණු දිශාවේ රටවල් තොතෙමු සමුයිදස්. ඊටාම සීතලයි. නේ අපිට කියනවා උත්තරත් වැවිය වගේ අදහස ගන්න පුළුවන්. උත්තරත් වැවිය තියෙන රටවල්. උඩ පැත්ත අපි දන්නවනේ. අන්න ඒ වගේ අපිට ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ kanji අපිට නිතරම දකින්න පුළුවන් N5 මට්ටමට. ඒක නිසා තමයි මේ N5 මට්ටමට අදාළව kanji නිතර පේපර් වල ගැවසෙන නැත්නම් නිතර දකින්න පුළුවන් kanji කීපයක් ඔයාලට අරගෙන ඉන්න හිතුවේ. හරි. අපි බලමු ඊළඟ kanji මොකක්ද කියලා. හරි. අපි බලමු හතරවෙනි එක මොකද්ද කියලා අපිට ගන්නේ. අපි බලමු. අන්න kanjiයක් තියෙනවා. ඊට පස්සේ dachi කියලා හිරකන වලින් තියෙනවා. ඊළඟ to නිපාතේ සහ ඊට පස්සේ තව kanjiයක් තියෙනවා. de umi e ikimashita. umi e ikimashita බලමු මේ එකේ ඇතුලේ තියෙන ග්‍රැමර් සටහන් මොනවද ඉස්සෙල්ලා නේ. kanji බලන්න ඉස්සෙල්ලා නේ. අපිට තේරෙනවා ඉස්සෙල්ලම මෙන්න මේ umi e ikimashita. umi කියන්නේ අපි දන්න මුහුද. නේ මුහුදේ ඉකිමස්ටා මුහුදේ ගියා කියන එක නෑ මුහුද තියෙන දිශාවට ගියා කියන එක තමයි කියන්නේ මුහුද බලන්න ගියා වගේ දසක් තියෙනවා නේ. එතන අපි දන්නවා මේ ඒ නිපාතය අපි දන්නේ යම්කිසි ස්ථානයක් වෙතට කියන දහස. යම්කිසි ස්ථානයක් වෙතට යනවා එනවා ආපසු එනවා ඉකිමස් කිමස් කයිරිමස්. එහෙනම් ගක්කෝ ඉකිමස් පාසල් යනවා. ගින්කෝ ඉකිමස් බැංකුවට යනවා. ඒ වගේම කිමස් කියන එක කරන්නේ ගක්කෝ ඉකිමස් පාසලට එනවා. උචියේ කයිරිමස් ගෙදරට එනවා ආපසු එනවා. ඒ වගේ අර්ථ අපිට ගන්න ඒ නිපාතයත් එක්ක අපි ගන්න ක්‍රියාපද තුන ඉකිමස් කිමස් කයිරිමස් යනවා එනවා ආපසු එනවා කියන අර්ථ ගන්න. එක. අපි ඊළඟට බලමු kanjiය බලමු මේකේ තියෙන මොකද්ද කියලා. kanjiය අපිට බලමු අපි උත්තර බලමු ඉස්සෙල්ලා. yu kuruma ආරක tomo කියන අර්ථයක් තියෙනවා. ඊට පස්සේ kuruma නැවත කාරක බී එකනේ සීගෙන tomo densha දැන් අපිට මෙන්න මේ kanji දෙක තමයි බලන්න තියෙන්නේ. densha කියන්නේ දුම්රියනේ. yu කියලා දාස් තියෙනවා. නැවත densha දුම්රිය. මම කල්පනා කළා මොකද්ද ඔයාලට මේ හිතන මේ kanji වලින් කියවෙන්නේ N5 මට්ටමට නිතරම බලන්න පුළුවන් kanji තමයි මෙන්න මේක. මොකද්ද? ඔව් ඔයාලා හිතුවා හරි. මේක ඇවිල්ලා tomo කියලා තමයි කියන්නේ. tomo එතකොට හිරගන වලින් dachi වැටලා tomodachi කියන්නේ යහළුවා. නැත්නම් යහළුවන්. තෝනිපාතෙන් අපිට තේරුමක් ගන්න පුළුවන් සහ සමග තියෙන සහ සමග. එහෙනම් යහළුවන් සමග මොකද පුතේ මේ kanji මේකල kuruma එහෙනම් කුරුමදේ අන්න පුතේ එතන ව්‍යාකරණ තාක්ෂණය කුරුමදේ කියන්නේ කාර් එකකින් අපිට යම්කිසි වාහනයකින් කියන අර්ථය ගන්න අපිට තේනිපාතේ දාලා ගන්න වාහනයකින් කාර් එකකින් දුම්රියෙන් බයිසිකලයෙන් අන්නේ එන්න අදහස ගන්න අපිට දේ දාලා උදාහරණයක් විදිහට කුරුමදේ දැන් මෙතන කාර් එකකින් දෙන්ෂා දෙකුවොත් දුම්රියෙන් ජිතෙන්ෂා දෙකුවොත් බයිසිකලයෙන් පුත්සයිකලයෙන් චිකාතෙත්සුදේ මන්දුම්රියෙන් හිකෝකිදේ ගුවන් යානේ එහෙනම් අපිට වාහනයෙන් කියන අර්ථයත් අපිට මෙන්න මේ දේනි පාටෙන් ගන්න බලන්න. එහෙනම් මෙතන බලමු වාක්‍ය සම්පූර්ණ කරලා මේකෙන් tomo සහ කුරුම කියන kanji එක තුලද tomodachi to යහළුවන් සමග කුරුමදේ උමියේ කිමස්තා tomodachi to කුරුමදේ උමියේ කිමස්තා යහළුවන් සමග වාහනයකින් නැත්නම් කාර්යයකින් වාහනයකින් උමියේ කිමස්තා මුහුද වෙතට ගියා. ඒ කියන්නේ මුහුද බලන්න ගියා කියන අර්ථය තමයි මෙතන සම්බන්ධ වෙලා තියෙන්නේ. එහෙනම් අපිට නිවැරදි පිළිතුර විදිහට B ගන්න පුළුවන්. tomo කුරුම කියන අර්ථය.
පැහැදිලිද කියලා මම හිතනවා ඔයාලා හැමෝටම හොඳින් බලන්න මේ kanji ලියන්න යටින් නැවත මේකේ තේරුම් ලියන්න පුළුවන් තරම් මේක පුරුදු වෙන තරමට තමයි ලියන්න තමයි kanji practice කරන. මොකද kanji කියන දේ ඇස් වලින් බලලා එකපාරට අපිට ඇඟට දාගන්න නැත්නම් ඔළුවට දාගන්න බෑ. ඒක නැත්තම් ලියලා නිතර ලියලා එක 60 70 පාරක් දීලා තමයි මේක ටක් ගාලා ඔළුවට දාගන්න. ඒතර අපිට දුටු තැන ටක් ගාලා kanji අඳුර ගන්න පුළුවන්. මේක මොකද්ද කියන අදහස එන්නේ. හරි? හරි. අපි බලමු ඊළඟ kanji මොකක්ද කියලා. හරි. අපි බලමු පස්වෙනි kanji මොකද්ද කියලා අපිට මේ වීඩියෝ එක හරහා බලා ගන්න පුළුවන්. පහ තියෙනවා otoko no otoko කියනවා අපි දන්නවා. පිරිමි. ඔන්න කිව්වම ගහනවා නම් otoko no විපාතෙන් දාලා තවන kanji දෙනවා. ඊට පස්සේ ගා kanjiයක් නැවත de oyoide imasu. oyoide imasu. අපල මේ oyoide imasu කියන ව්‍යාකරණට මොකද කියලා. එන්ෆර් මට්ටමට නිතර දේ විදිහ අපිට බලා ගන්න පුළුවන් ව්‍යාකරණට මොකද්ද මේ? ඕනම ක්‍රියාපදයක් කරමින් ඉන්නවා නැත්නම් වෙමින් පවතිනවා කියන අර්ථ ගන්න අපිට මෙන්න මේ ක්‍රියාපදයක් තේ ෆෝම් එකට හරවලා ඉමස් කියන අර්ථය දැම්මට පස්සේ ගන්න පුළුවන්. මොකද ක්‍රියාපදයක් තේ ෆෝම් එකට හරවලා ඉමස්. අපි බලමු ටිකක් හදලා. ඔයාලා දන්නම එක තමයි තබෙමස් නේ. තබෙමස් එකේ තේ ෆෝම් එක මොකද? තබෙති. ඊට පස්සේ දානවා අපි තබෙති ඉමස්. කමින් ඉන්නවා. වතෂි වා ගුහංව තබෙති ඉමස්. මම බත් කමින් ඉන්නවා. මම අරක්කු බොමින් ඉන්නවා. අරක්කු බොනකොට ඔසකේ නම් නොමිමස්. මත්පැන්. එහෙනම් නොමිමස් එකේ තේ ෆෝම් එක මොකද්ද? හරි. මම මේ ලියනකොට අකුරු වලින් පොඩ්ඩක් ඇද වෙනවා. වැඩි හිතන්න එපා. මම white board එක නොවන නිසා ලියන්නේ අකුරු එහාට මෙහාට වෙනස් වෙනවා. හරිතර නොමිමස් එකේ තේ ෆෝම් එක තමයි නොන්දේ. නොන්දේ ඉමස්. අන්න එකතු කරලා ඉමස් නොන්දේ ඉමස් බොමින් ඉන්නවා. දැන් ඔෂියමස් කියා දෙන ඔෂියතිමස් කියා දෙමින් ඉන්නවා. වතෂි වා නිහොන්ගෝ ඔෂියතිමස්. මම ජපන් භාෂාව කියා දෙමින්. ඔෂියමස් කියන්නේ කියා දෙනවා කියන එක කියා දෙමින් ඉන්නවා. මේ මොහොතේ වෙමින් පවතිනවා කියන එකයි ලොකු වෙනසක් තියෙනවා. නම් ඔයෝගිමස් කියන්නේ මෙතන ඔයෝයිද කියන්නේ ඔයෝගිමස් එකේ තේ ෆෝම් එක. ඔයෝගිමස් කියන්නේ මොකද? පිහිනනවා. එනනම් මේ පිහිනනවා. ඔයෝයිද ඉමස් කිව්වොත් ඒකට තේ ෆෝම් වල ඉමස් දැම්මොත් ඔයෝයිද ඉමස් පිහිනමින් ඉන්නවා. නේ? සක්නනග තකුසන් ඔයෝයිද ඉමස් නේ? මාළු ගොඩක් පිහිනමින් ඉන්නවා. මාළු පිහිනනවානේ පිහිනමින් ඉන්නවා. ඒ මොහොතේ වෙමින් ඉන්නේ ඒක. අන්න නම් අපිට පුළුවන් ඒක මතක තියාගන්න ග්‍රාමර් එක විභාගයට වුණ වෙනවා. ඕනම ක්‍රියාපදයක් ඒ ෆෝම් එකට හරවලා ඉමස් දැම්මොත් අදාළ ක්‍රියාපදය කරමින් ඉන්නවා කියන අර්ථය ගන්න පුළුවන්. ලස්සනට හදලා බලන්න. හරි. අපි බලමු ඊට උත්තර ටික මොනවද කියලා. ඔන්න නොකෝ. කෝ කියන්නේ ළමයා කියන අදහස ගන්න පුළුවන් නේ. ඔන්න නොකෝ කියන්නේ ගැහැණු ළමයා. ඔන්න කියන්නේ ගැහැණු ළමයා නේ. එහෙනම් ඔන්න කියන්නේ ගැහැණු කියන අදහස නම් ගැහැණු ළමයා. පවා ගඟ බීදිනවා. ඔතොකො නොකෝ. ඔතොකො නොකෝ. මේ අපිට මේ කන්ද බලන්නේ ඔතොකො කියන්නේ පිරිමි. නොකෝ පිරිමි ළමයා. පිරිමි ළමයා හෝ පිරිමි ළමයින් අපිට ගන්න පුළුවන් වචන කවා ගඟ. ඔතොකො නොකෝ පිරිමි ළමයා ඕන විදිහට ගන්න පුළුවන් අපිට යම කියන්නේ කන්ද. ඩී එකේ තියෙනවා ඔන්න නොකෝ කියන්නේ නැවත ගැහැණු ළමයි නැත්නම් ගැහැණු ළමයා. උමි කියන්නේ මොකද්ද? උමි කියන්නේ මුහුද. අපි ඉස්සරහට බලමු උමි kanjiය කොහොමද කියලා. උමි kanjiයත් අපිට N5 එකේ ගොඩක් වෙලාවට බලා ගන්න පුළුවන් kanjiය තමයි මෙන්න මේ උමි kanji. මම උමි kanji ඉස්සරහට බලලා අරන් එන්න මේ වගේ වීඩියෝ එකකින්. එතන අපි බලමු මේක කොහොමද හැදෙන්නේ කියලා. අපි දන්නවා ඔතොකො කියන එක අපිට දෙලා තියෙනවා. මෙන්න මේක ඇවිල්ලා ළමයා. එහෙනම් ඔතොකො නොකෝ. ඔතොකො නොකෝ. හරි. ඊපස්සේ මේ kanjiය මොකද්ද? මේක ඇවිල්ලා අපිට බලා ගන්න පුළුවන් මොකද්ද? කවා kanjiය. කවා කියන්නේ ගඟ. බලන්න ගඟ වගේ තියෙන්නේ. ගඟ ගලනවා. ගඟ කවා. මතක තියාගන්න කවා kanjiය. එතකොට කවා kanjiය අපිට තව එකක් බලන්න ගඟක නමක් තියෙනවා නම්. ඒ කියන්නේ අපි දන්නවා නයිල් කියන වචනත් එක්ක අපිට මෙහෙම කවා කියන kanjiය එනවා. එතකොට අපි කියන්නේ කවා නෙවෙයි නයිරු ගවා කියලා. ගඟේ නම ඉදිරියෙන් තියෙනවා මේ kanji ඉදිරියෙන් ගඟක නම තියෙනවා. අපි කියන්නේ කවා නෙවෙයි ගවා කියන නයිරු ගවා. මහවැලි ගවා අන්න ඒ වගේ අපිට කියන්න පුළුවන්. තේරුණාද? තේම්ස් ගවා. නම තියෙනවා අපි ගවා. තනියම තියෙනවා kanji කවා කියලා කියනවා. කිසි ප්‍රශ්නයක් නැහැ. එහෙනම් අපිට මේක නිවැරදි උත්තර විදිහට ගන්න පුළුවන්. මොකද්ද ඔයාලට හිතෙන්නේ? යමා kanji නෙවෙයි මේ. එහෙනම් අනිවාර්යෙන් කවා.
නේද? එතකොට අපිට ගමු ඔතොකො නොකෝ ගා කවාදේ ඔයොයි දෙයිමස්. පිරිමි ළමයි ගවදේ ගඟේදී ස්ථානයකදී කියන අර්ථයත් අපිට දෙවෙනි පාඩේ කතා. ගක්කෝදේ පාසලේදී කෝෙන්දේ උද්‍යානයේ කවද කියන්නේ ගඟේදී. ඒ ස්ථානේ මෙයාලා මොකද කරන්නේ? ඔයොයි දෙයිමස්. එහෙනම් ඔතොකො නොකෝ ගා කවාදේ ඔයොයි දෙයිමස්. පිරිමි ළමයි ගඟේ පිහිනමින් ඉන්නවා. පිහිනමින් මේ මොහොතේ වෙමින් ඉන්න කවුරුද බලද අන්න පිරිමි ළමයි ටිකක් මේ ගඟේ පිහින ඉන්නවා. අන්න ඔතකොන කෝගා කවාදේ ඔයොයි දෙයිමස්යෝ අපිට එහෙම කියන්න පුළුවන්. ඉතින් අන්න මේ වගේ අපිට kanji එන්නවා විභාගෙට. මේ මම ඔයාලට මේ තෝරගෙනම විභාගෙට නිතර අපිට දාලා ගන්න පුළුවන් kanji. ඒ නිසා මේ වීඩියෝ මාලාවත් එක්ක හැමෝම එකතු වෙලා ඉන්න ඔයාලා දිගටම kanji තනම ගන්න පුළුවන්. මේවා JLPT JLCT net විභාග වලට එන kanji ටිකක් මම දැන් ඔපාර ඉස්සරහට JLPT විභාගෙ ළඟ නිසා JLPT ට අදාළ kanji ටිකක් වැඩිපුර ඉදිරියට JLPT විභාගෙට නිතර එන kanji ටිකක් ඉස්සරහට අරගෙන බලාපොරොත්තු වෙනවා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේ හම්බ වෙමු.